iBond කියලා පිළිගන්නෝ අදත් මගේ යාළුවෝ සියලුම දෙනාටම. ඉතින් අද වීඩියෝ එකේදී කතා කරන්නේ scratch software එක පාවිච්චි කරලා ගේම් එකක් හදන්නේ කොහොමද කියලා. මේ ගේම් එකේදී පළවෙනි ස්ටෙප් එක විදිහට මම අද කියලා දෙන්නේ මෙන්න මේ ඉන්න පූසව කොහොමද අපේ කීබෝඩ් එකේ arrow keys පාවිච්චි කරලා ඉස්සරහට සහ පිටිපස්සට යන විදිහට control එක හදාගන්න කියලා. ඉතින් scratch software එකේ පළවෙනි එපිසෝඩ් එක වශයෙන් තමයි මේ එපිසෝඩ් එක මම අරගෙන ආවේ. ඉතින් ඉස්සරහට මම මේ එපිසෝඩ් කිහිපයක් අරගෙන එන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයගොල්ලෝ පුංචි දෙයක් මතක් කරනවා. ඔයගොල්ලෝ තාමත් ලක්ෂිත ප්‍රෝ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරලා නැත්නම් දැන්ම bell icon එකත් click කරන්න. ඊට පස්සේ ඔයගොල්ලෝට පුළුවන් scratch video එකක් දාපු ගමන් ඔයාගේ ළඟටම ගෙන්න ගන්න. ඉතින් අපි වැඩි කතා ඕනේ නැහැ. අපි කෙලින්ම යමු වීඩියෝ එකට. ඉතින් ඔයගොල්ලෝ මුලින්ම scratch software එක download කරගන්න. megabyte 160ක් වගේ තමයි වෙන්නේ. මේක download කරලා ඔයගොල්ලෝ open කරගන්න. ඔයගොල්ලෝ දන්න setup එකක් install කරගන්න විදිය. ඊසේ මම setup එකක් දැන් මෙතන install කරන්න යන්නේ. මම දැන් මෙතන scratch software එක install කරගෙන තියෙන නිසා මම මේක cancel කරන්න. ඔයගොල්ලන්ට පුළුවන් install කරගන්න. ඔයගොල්ලෝ scratch software එක open කරගත්තට පස්සේ මම ඔයගොල්ලෝ මේක new window එක ගන්න. scratch software එක open කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට තමයි interface එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ ඉන්ටර්ෆේස් එකේදී ඔයගොල්ලොන්ට උඩින්ම බලා ගන්න පුළුවන් ස්ක්‍රැච් එකේ ලෝගෝ එක. අපිට බලා ගන්න පුළුවන් ඉන්ටර්ෆේස් එකේ වෙන වෙනම sections තියෙනවා. අපි මේ sections ඒ කියන්නේ ඉන්ටර්ෆේස් එක පොඩ්ඩක් හඳුනා ගමු. ඉතින් මෙන්න මේ side එකේ තියෙන මෙන්න මේ area එකට කියන්නේ block palette කියලා. ඊට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ සුදු පාට area එකක් තියෙනවා. මේකට කියන්නේ script area එක. ඒ වගේම මෙන්න මේ පැත්තේ preview එකක් බලා ගන්න පුළුවන් cat කෙනෙක් ඉන්න. ඒ පැත්තට කියන්නේ ස්ටේජ් එක කියලා. නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් ප්‍රීවියු ස්ක්‍රීන් එක කියලාත් කියන්න. ඉතින් මෙන්න මේ ටිකට කියන්නේ පැනල් එක කියලා. මෙන්න මේ පැනල් එකෙන් තමයි අපි හැමදේම මේ ඔබ්ජෙක්ට් එකට අදාළ වෙනස්කම් කරගන්නේ. ඔයගොල්ලන්ට උඩින් බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ තියෙනවා අයිකන්ස් දෙකක්. මේකෙන් තමයි අපි කරන කෝඩ් එක රන් කරන්නේ. මේ බටන් එක ක්ලික් කරාට පස්සේ මේ කෝඩ් එක රන් වෙනවා. ඒ වගේම මේ බටන් එක ක්ලික් කරාට පස්සේ කෝඩ් එක ස්ටොප් වෙනවා. උඩිනුත් අපිට ටැබ්ස් කිහිපයක් බලා ගන්න පුළුවන්. අපි ඒවා ඉස්සරහ වීඩියෝස් වලදී කතා කරමු. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ තවත් ටැබ්ස් කිහිපයක් බලා ගන්න පුළුවන්. costume කියලා එකක් තියෙනවා, sound කියලා ටැබ් එකක් තියෙනවා. ඉතින් මේ ඔබ්ජෙක්ට් එකේ costume එක පුළුවන් අපිට මෙන්න මෙතනදී වෙනස් කරගන්න. ඒ වගේම sound ටැබ් එකට ගියොත් මෙතන අපිට පුළුවන් මේ ඔබ්ජෙක්ට් එකට අදාළ sound add කරන්න. ඒ වගේම අපිට පුළුවන් අපේම voice clip උනත් මේකට add කරන්න මේ ඔබ්ජෙක්ට් එකට. අපි දැන් code panel එකට යන්. coding panel එකේදී අපිට මෙන්න මේ දේවල් ටික තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඕගොල්ලන්ට පුළුවන් මේ panel එක මෙන්න මේ preview screen එක පොඩ්ඩක් විශාල කරලා බලා ගන්න. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මේ preview screen එක පොඩ්ඩක් විශාල කරලා බලන්න. මෙන්න මේ icon එකට click කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් preview screen එක විශාල වෙනවා. ඒකේ මම back වෙන්න. ඔයගොල්ලන්ට මෙන්න මෙතන icon එක බලා ගන්න පුළුවන් යට කෙළවරේ. මෙන්න මේ icon එකට click කරාට පස්සේ මේ extension panel එක. මේකෙදී ඔයගොල්ලන්ට පුළුවන් කැමති extension එකක් පාවිච්චි කරන්න. extension ගැන මම ඉස්සරහට කතා කරන්න වෙනම වීඩියෝ එකකදී. මම back යන්නම්. දැන් මම හදන්න යන්නේ මෙන්න මේ cat මගේ keyboard එකෙන් control වෙන විදියට හදාගන්න. දැන් ඔයගොල්ලෝ නිකන් ඔයගොල්ලෝගේ keyboard එකේ arrow keys press කරොත් මේ cat කිසිම දෙයක් වෙන්නේ නැහැ. එක තැනම තියෙනවා. දැන් අපි මේකට කෝඩින් එක ලිව්වොත් තමයි කෝඩ් එකක් ලිව්වොත් තමයි මේ cat අපිට ඇනිමේෂන් කරගන්න පුළුවන් වෙන්නේ. මුලින්ම මම කරන්නේ මේ cat ඉන්න තැනට background එකක් add කරන එක. ඕගොල්ලන්ට පුළුවන් මේ cat ගේ පිටිපස්සට background එකක් add කරන්න, image එකක් add කරන්න. ඒකට ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මෙතන icon එක click කරලා choose background කියන එකට click කරලා ඕගොල්ලන්ට පුළුවන් background එකක් හදාගන්න. ඕගොල්ලන්ගේ ළඟ තියෙන background එකක් උනම් මේකට add කරගන්න. මම මේ icon එකට click කරලා මෙතනින් මම background එක තෝරගන්නවා. ඉතින් ඕගොල්ලන්ට මේ විදිහට තෝරගන්න අමාරුනම් background එකක් ඕගොල්ලන්ට පුළුවන් මේ උඩ තියෙන categories වලට ගිහිල්ලා වෙන වෙනම background තෝරගන්න. මම මෙන්න මේ background එක තෝරගන්නවා. මේකට click කරනවා. stage panel එකට මේ විදිහට background එකක් add වුණා. දැන් මම මේ cat මෙන්න මේ position එකට අරන් යනවා. ගිහිල්ලා එතන place කරනවා. ඉතින් ඕගොල්ලන්ට කියන තව දෙයක් තමයි මෙන්න මේ cat මෙන්න මේ විදිහට අපි පොඩ්ඩක් මේ preview screen එක තැන් තැන් වල අරන් ගියට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ panel එකේ තියෙන values වෙනස් වෙනවා. ඒ කියන්නේ මේ cat ඉන්නේ position එක අපිට බලා ගන්න පුළුවන් වෙනස් වෙන විදිය. block palette කියන පැත්තට ආව side එකට ආවොත් ඔයගොල්ලන්ට එතනුත් බලා ගන්න පුළුවන් value වෙනස් වෙන විදිය මේ cat තැන් තැන් වල අරන් ගියට පස්සේ.
අපි ඒ ගැන පොඩ්ඩක් කතා කරමු ඉස්සරහට. ඕගොල්ලෝ දැන් මුලින්ම මෙන්න මේකට ඇනිමේෂන් එකක් හදාගන්න ඕන. දැන් මට ඕන මේ කැට්ව ඉස්සරහට යන විදිහට හදාගන්න. ඒ කියන්නේ මගේ කීබෝඩ් එකේ රයිට් ඇරෝ එක උඩ ප්‍රෙස් කරාට පස්සේ කැට්ව ඉස්සරහට යන්න ඕන. ඒක හදාගන්න අපි කරන්නේ මුලින්ම මෝෂන් කියන ටැබ් එකට ක්ලික් කරලා, ඒ කියන්නේ මේ මෝෂන් කියන තැනට ඇවිල්ලා මෙන්න මෙතන තියෙන මූව් කියලා ස්ටෙප් 10ක් තියෙන මෙන්න මූව් කියලා මෙන්න විදිහට බ්ලොක් එකක් තියෙනවා. මේක මම ඩ්‍රැග් කරන් ඇවිල්ලා මෙන්න මේ ස්ක්‍රිප්ට් ඒරියා එකට අතාරිනවා. ඩ්‍රැග් කරනවා. ඩ්‍රැග් කරාට පස්සේ දැන් අපි ගිහිල්ලා බලමු මෙන්න මේ go කියන බටන් එක ක්ලික් කරලා දැන් මේක වැඩ කරනවද කියලා. ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් වැඩ කරන්නේ නැහැ. දැන් මම ඉවෙන්ට්ස් වලට ගිහිල්ලා ඉවෙන්ට්ස් වල තියෙනවා මෙන්න මෙතන තියෙනවා මෙන්න මේ වගේ බ්ලොග් එක. මෙන්න මේ බ්ලොග් එක මම ඩ්‍රැග් කරන් ඇවිල්ලා මේ විදිහට අපේ ස්ක්‍රිප්ට් ඒරියා එකට ප්ලේස් කරනවා. දැන් මම කරන්නේ මෙන්න මේ බ්ලොග් එක ඩ්‍රැග් කරන් ඇවිල්ලා මෙන්න මේ මූව් කියන බ්ලොග් එකේ උඩින් තියෙනවා. උඩින් දිනනකොට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් එතන ආර්ට් එකක් වගේ හැදිලා තියෙනවා. මේක කොහොමද ප්ලේස් වෙන්නේ කියලා. ඒක උඩ මම ක්ලික් කරනවා. ක්ලික් කරාට පස්සේ අපේ ඉවෙන්ට්ස් බ්ලොග් එක සහ මෝෂන් බ්ලොග් එක එකට එක එකතු වීමක් වෙනවා මෙතනදී. දැන් මම මෙතන උඩ ගිහිල්ලා මෙන්න මේ අපි ලියපු කෝඩ් එක නැත්නම් කෝඩ් බ්ලොග් එක මේ අපි හදපු බ්ලොග් එක දැන් මම රන් කරලා බලනවා. රන් කරාට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ස්ටෙප් 10ක් ඉස්සරහට යනවා. මෙතනදී ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ස්ටෙප් 10ක් ඉස්සරහට යනවා මේකට ක්ලික් කරාට පස්සේ. ස්ටෙප් 10 10 මම මේකට ක්ලික් කරාට පස්සේ ඉස්සරහට යනවා. දැන් මම පූස හිටපු තැනට ගන්නම් මේ විදිහට. හරි. දැන් මම ඊළඟට කරන්නේ මෙහෙම නෙමෙයි අපිට ඕනේ අපේ කීබෝඩ් එකේ ඇරෝ කීස් ප්‍රෙස් කරාට පස්සේ ඉස්සරහට යන විදිහට සහ පිටිපස්සට යන විදිහට. මෙතනදී මම ඉවෙන්ට්ස් වලට ගිහිල්ලා මෙන්න මේ බ්ලොග් එක ඩ්‍රැග් කරන් ගිහලා මේ විදිහට අපේ ස්ක්‍රිප්ට් ඒරියා එකට අතාරිනවා. ඇතෑරලා මෙන්න මේ move කියන බ්ලොග් එක මම මෙන්න මේ අපි දැන් අරන් ආපු බ්ලොග් එක යටට දානවා. දාලා මම මෙතන මේ ස්පේස් කියන තැන උඩ ක්ලික් කරලා මෙතෙන්ට දෙනවා අපේ කීබෝඩ් එකේ ඇරෝ කී එක. මම මෙතන දෙනවා රයිට් ඇරෝ කී එක ඉස්සරහට යන්න ඕන නිසා රයිට් එක දුන්නා. ඉතින් දැන් ඔන්න මම රයිට් ඇරෝ කී එක සිලෙක්ට් කරලා දීලා ස්ටෙප් 10ක් ඉස්සරහට යන විතර හදලා තියෙන්නේ. දැන් මම මේක ගිහිල්ලා ප්ලේ කරොත් ඕගොල්ලෝ රයිට් ඇරෝ කී එක ප්‍රෙස් කරොත් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් අපේ කැට් ඉස්සරහට යනවා. දැන් ওই විදිහටම පුළුවන් අපිට පිටිපස්සට යන්න හදාගන්න. දැන් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් ඉස්සරහට යන විතරේ තාම පිටිපස්සට යන විතර අපි කන්ට්‍රෝල් එක හදලා දුන්නේ නැහැ. දැන් මම හදන්නේ පිටිපස්සට යන විදිහට කන්ට්‍රෝල් එක. දැන් මම මේ කැට් මෙතෙන්ට ගන්නම්. මෝෂන් වලට ගිහිල්ලා තව move කියන බ්ලොග් එකක් ඩ්‍රැග් කරන් ඩ්‍රොප් කරගන්නවා අපේ ස්ක්‍රිප්ට් ඒරියා එකට. ඊළඟට ඉවෙන්ට්ස් වලට ගිහිල්ලා ඉවෙන්ට්ස් වල තියෙන අර මෙන්න මෙතන දාපු බ්ලොග් එකම මම ආයි ඩ්‍රැග් ඇන්ඩ් ඩ්‍රොප් කරගන්නවා මෙන්න මේ විදිහට move කියන බ්ලොග් එක උඩින්. ඊට පස්සේ ඕගොල්ලෝ මෙතන දුන්නේ රයිට් ඇරෝ එක නම් ඕගොල්ලෝ මෙතන දෙන ලෙෆ්ට් ඇරෝ එක. ඒ කියන්නේ අපිට පිටිපස්සට එන විදිහට හදා ගන්න ඕන නිසා එහෙම දෙනවා. ඊට පස්සේ දැන් මම මේක රන් කරලා බලනවා. මම මේකට go කියන බටන් එකට ක්ලික් කරලා රන් කරනවා. දැන් මම ඉස්සරහා රයිට් ඇරෝ එක දුන්නොත් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් කැට් ඉස්සරහට එනවා. හැබැයි මම ලෙෆ්ට් ඇරෝ එක දුන්නොත් පූස පිටිපස්සට යන්නේ නැහැ. ඕගොල්ලෝ දන්නෝ සමාන්තර රේඛාවක ධන සහ ඍණ කියලා පැති දෙකක් තියෙනවා. ඒ විදිහම දෙයක් තමයි මෙතනත් තියෙන්නේ. ඕගොල්ලෝ ධනාගයක් දුන්නොත් ඉස්සරහට යනක වෙන්නේ, ඍණාගයක් දුන්නොත් පිටිපස්සට යනක වෙන්නේ. දැන් මම මෙතන ලෙෆ්ට් ඇරෝ කියන තැන දීලා තියෙන්නේ ධනාගය. මම ධනාගයක් දුන්න නිසා තමයි ලෙෆ්ට් ඇරෝ එක ක්ලික් කරාට පස්සේ ඉස්සරහට යන්නේ. දැන් මම මෙතන ඍණාගයක් දාලා තියෙනවා මේ බ්ලොග් එකට. දැන් බලමු අපි කෝඩ් එක රන් කරලා මේක පූස ඉස්සරහට යන විදිය සහ පිටිපස්සට යන විදිය අපේ කීබෝඩ් එකේ ඇරෝ කීස් ප්‍රෙස් කරාට පස්සේ දැන් මම මේ කෝඩ් එක රන් කරා. දැන් මගේ කීබෝඩ් එකේ රයිට් ඇරෝ එක ප්‍රෙස් කරාට පස්සේ පූස ඉස්සරහට එනවා. ලෙෆ්ට් ඇරෝ එක ප්‍රෙස් කරාට පස්සේ පූස පිටිපස්සට එන්න ඕන. දැන් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් පූස පිටිපස්සට ආවා. ඒ වගේම මගේ කීබෝඩ් එක රයිට් එක ප්‍රෙස් කරාට පස්සේ ඉස්සරහට එනවා. ලෙෆ්ට් එක ප්‍රෙස් කරාට පස්සේ පිටිපස්සට එනවා. මෙන්න මේ විදිහට අපි දැන් පොඩි ඇනිමේෂන් එකක් හදාගත්තා. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකේදී බලමු කොහොමද පූස මේ විදිහට ජම්ප් කරන විදිහට හදාගන්නේ කියලා. ඒ කියන්නේ අපි දැන් ඉස්සරහට පස්සට විතරනේ හැදුවේ. දැන් අපි බලමු කොහොමද පූස ජම්ප් කරන විදිහට හදාගන්නේ කියලා. ඊට පස්සේ බලමු කොහොමද ගේම් එකක් හදාගන්නේ කියලා. ඉතින් මම හිතනවා අද වීඩියෝ එක ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් ඔයගොල්ලෝ software එක පාවිච්චි කරලා බලන්න පොඩ්ඩක්. මේකේ ටියුටෝරියල්ස් කියලා වෙනම ටැබ් එකක් තියෙනවා. ඒකේ ටියුටෝරියල්ස් තියෙනවා. මම ඒ ගැන කතා කරන්නම් ඊළඟ වීඩියෝස් වලදී. මතක ඇතුව channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. එතකොට තමයි මේ වගේ වීඩියෝස් ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි ස්ක්‍රැච් වල දෙවෙනි වීඩියෝ එකේදී හම්බ වෙමු. හැමෝටම සුබ දවසක්. අනිවාර්යෙන් මේ වීඩියෝ එක යාළුවන්ට බලන්න share කරගන්න. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකේදී
හම්බෙමු හැමෝටම සුබ දවසක්